අපි හැමෝගෙම ජීවිතවල තියෙනවා ලස්සනම ලස්සන හීනයක්. ඉතින් කාටවත් නොකියා හැමදාම ඔයා දකින ඒ ලස්සන හීනේ හීනයක් විතරක් නොවී යථාර්ථයක් කරගන්න ඔයාට පුළුවන්. හීන එක්ක ජීවත් වෙන්න. ඒවා ලස්සනට පාට කරන්න ඔයාට පුළුවන්. ජීවිතේ නෙගටිව් දේවල් හෙමින් පැත්තකින් තියලා අපි පොසිටිව් විදිහට නවත්තපු තැනින් පටන් ගමු. මේ ගෙවෙන්නේ ජීවිතේ අමාරුම දවස්. ඉතින් ඒ දවස් ආදරෙන් ඉවසීමෙන් ගත කරලා අර ඔයාගේ හිතේ තියෙන ලස්සන දවස් ඉක්මනින්ම ලං කරගන්න ඔයාට පුළුවන්. ඉතින් අපි ඒ ගමන කොහොම හරි යමු. එකතු වෙලා ඉන්න මාත් එක්ක. මම නවෝ.